ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාවත් අයිබෝන් කියලා පිළිගන්නවා Dilshan IM Academy YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Binance future trading වලදී ගොඩක් වැදගත් වෙන stop loss එක සහ take profit එක භාවිතා කරලා කොහොමද profit එක වැඩි කරගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි ඕන කෙනෙක් ට්‍රේඩ් එකක් දාපු ගමන් නැත්නම් ට්‍රේඩ් එකක් දැම්මට පස්සේ මුලින්ම කරන්නේ ඒකට ස්ටොප් ලොස් එක සහ ටේක් ප්‍රොෆිට් එක දාගන්න එක. දැන් මෙතන බලන්නකෝ. මෙන්න මෙතන මම ට්‍රේඩ් එකට එන්ටර් වෙලා තියෙන්නේ 19137 දී. මේ තියෙන්නේ Bitcoin ට්‍රේඩ් එකක්, Bitcoin USD ට්‍රේඩ් එකක්. ට්‍රේඩ් එකට එන්ටර් වෙලා තියෙන්නේ 19137 දී. එතකොට මම දාලා තියෙන්නේ Bitcoin up වෙයි කියලා long trade එකක්. එතකොට දැන් Bitcoin එක 19557යි. එතකොට මම ඩොලර් 3කින් තමයි trade එකට enter වෙලා තියෙන්නේ. මට දැන් ඩොලර් 3ක් වැඩිපුර profit වෙලා තියෙනවා. PNL එක 107යි. එතකොට මම දැන් මේ බලන්න සාමාන්‍යයෙන් මම trade එකක් දැම්මේ මම ඔයාලට කිව්වනේ trade එක දාපු ගාන. ඒ කිව්වේ 19137න් තමයි trade එකට enter වුනේ. ට්‍රේඩ් එකට එන්ටර් වෙච්ච ගමන් මම 19000 වගේ ස්ටොප් ලොස් එකක් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙච්ච වෙලාවේ දාලා තිබුණේ. ඒ කියන්නේ 19137 දී තමයි මම ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. මෙන්න මෙතන උඩ තියෙනවා. මේ තියෙන්නේ 19137 දී තමයි ට්‍රේඩ් එකට එන්ටර් වුණේ. ඒ වෙලාවේ මම 19000 නැත්නම් 18500 වගේ ස්ටොප් ලොස් එකක් දාගත්තා. ඊට පස්සේ ටික මෙන්න මේක අප් වෙන්න ගත්තා. ඒ කියන්නේ Bitcoin එක චුට්ට අප් වුණා. ඊට පස්සේ මම ස්ටොප් ලොස් එක අරගෙන ආවා 19100ට, 19200ට. ඊට පස්සේ 19300ට. මේ වගේ ස්ටොප් ලොස් එක මම චුට්ට අප් කරා. දැන් ඒ කියන්නේ මම දැන් කියන්න යන්නේ දැන් අපි ඕනම වෙලාවක ට්‍රේඩ් එකක් දාද්දී මම මුලදී කිව්වා ස්ටොප් ලොස් එක සහ ටේක් ප්‍රොෆිට් එක දාගන්නවනේ. එතකොට මම මෙන්න මෙතෙන්දී ට්‍රේඩ් එකට එන්ටර් වුණා 18500ට වගේ ස්ටොප් ලොස් එක දාගත්තා. එහෙම දාලා මම ටේක් ප්‍රොෆිට් එක දාගන්නවා Bitcoin එක 20000ට යාවි කියලා. ඒ කියන්නේ මම ට්‍රේඩ් එක දාපු වෙලාවේ එහෙම දැම්මේ මම දැන් චුට්ටක් මේක අයින් කරගත්තා. එතකොට Bitcoin එක 20000ට යාවි කියලා 20000ට ගියාට පස්සේ ඔටෝමැටිකලි මේක අපේ බැලන්ස් එකට එකතු වෙනවා. නැත්නම් ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්න කියලා මම ටේක් ප්‍රොෆිට් එක මෙන්න මේ විදිහට මෙතෙන්ට දාගන්නවා. දැන් මෙහෙම දාගත්තට පස්සේ ඔය ස්ටොප් ලොස් එක උත් දාලා තියෙනවා 19100න් වගේ. මේ වගේ දාගත්තට පස්සේ සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට වෙන දෙයක් තමයි ඔයා සාමාන්‍යයෙන් 20000නේ දාලා තියෙන්නේ. සාමාන්‍යයෙන් කෙනෙක් ටේක් ප්‍රොෆිට් එකක් දාගන්නේ හොඳ රෙසිස්ටන්ට් ලයින් එකකට, සපෝට් ලයින් එකකට සහ හොඳ ෆිබොනාචි ලෙවල් එකකට. සාමාන්‍යයෙන් සමහර වෙලාවට ඒ වගේ අවස්ථාවලදී ඒ කිට්ටුවටම Bitcoin එක ගිහිල්ලා අපේ ලෙවල් එක ටච් නොකර ආපහු කඩා වැටෙන වෙලාවල් තියෙනවා. දැන් 20000ට යන්න තියෙන Bitcoin එක 19990න් වගේ ආපහු පල්ලෙහාට වැටෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවට අපිට සිද්ධ වෙන්නේ ලොකු පාඩුවක්. ඉතින් අපි කරන්නේ අපි ට්‍රේඩ් එකක් දාපු වෙලාවට ට්‍රේඩ් එක දාලා ටික වෙලාවකින් ඔයාට යම්කිසි ගාණක් ප්‍රොෆිට් නම් ඒ කියන්නේ 19137ට එහා ගිහිල්ලා දැන් මේකෙන්ට උනේ 19137න් ට්‍රේඩ් එකට 19200ට ගියා කියලා හිතන්නකෝ. ඒ වගේ ටිකක් ප්‍රොෆිට් වුණොත් ඔයා කරන්න ඕන මේකේ ස්ටොප් ලොස් එකට ඔයාගේ එන්ට්‍රි ප්‍රයිස් එක දාගන්න ඕන. ඒ කියන්නේ මෙන්න මෙතන ස්ටොප් ලොස් කියන එකට ගිහිල්ලා ඔයා දාන්න ඕන ට්‍රේඩ් එකට එන්ටර් වෙච්ච ප්‍රයිස් එක ස්ටොප් ලොස් එකට. මේ තියෙන්නේ 19137නේ මම ට්‍රේඩ් එකට එන්ටර් වුනේ. එතෙන්ට මම දාගන්න ඕන 19137යි කියලා. මේ බලන්න. එතකොට ඔයාට කීයක්වත් ලොස් වෙන්නෙත් නැහැ, ප්‍රොෆිට් වෙන්නෙත් නැහැ. ඔයාගේ ෆී එක කැපෙනවා විතරයි. එතකොට ඔයාට පොඩ්ඩක්වත් බය වෙන්න දෙයක් නැහැ. මේක ටේක් ප්‍රොෆිට් එක උදා තියෙන්නේ 20000ට. එතකොට 20000ට ගියොත් ඔයාට ප්‍රොෆිට් වෙනවා. ආයිත් මාකට් එක එකපාරට කඩා වැටුනොත් ඔයාට කීයක්වත් ලොස් නොවි. ඔයාගේ කැපිටල් එක ෆී එක විතරක් කැපිලා බේරෙනවා. එතනින් එහාට ගිහිල්ලා හිතන්නකෝ දැන් මේ වෙලා තියෙන එක මේ මෙතන වෙලා තියෙන්නේ දැන් මම ටේක් ප්‍රොෆිට් එක දාලා තියෙන Bitcoin එක 20000ට යයි කියලා. නමුත් මේක 20000ට යන්නේ නැහැ. මම මේ පෙන්නන්න දැන් මේ
ඉතින් මේ මම මේ වෙලාවට කරන්න ඕන දේ තමයි මගේ ස්ටොප් ලොස් එක ටික ටික උඩට ගේන එක. දැන් තියෙන්නේ මාක් ප්‍රයිස් එක 19548 නේ. මම මේ වගේ වෙලාවට කරන්න ඕන 19450 වගේ ලෙවල් එකකට මගේ ස්ටොප් ලොස් එක දාගන්න ඕන. මෙන්න මේ වගේ 19450ට වගේ මගේ ස්ටොප් ලොස් එක දාගන්න ඕන. දාලා මෙන්න මේක මම කන්ෆර්ම් කරනවා. එතකොට බය වෙන්න දෙයක් නැහැ. මාකට් එක කොච්චර කඩා වැටුණත් මට මෙන්න මේ ගාන මගේ ප්‍රොෆිට් එකට එකතු වෙනවා. ඒ වගේම අප් එකකට ගියොත් මේ ගාන ප්‍රොෆිට් එකට එකතු වෙනවා. ඉතින් මෙතනින් එහාට ගිහිල්ලා බිට්කොයින් එක 19600 19700 මේ වගේ ලෙවල් වලට යන්න මම කරන්න ඕන මේ දාලා තියෙන ස්ටොප් ලොස් එක වෙනස් කරන එක. ඒ කියන්නේ හිතන්නකො බිට්කොයින් එක 19600ට ගියා කියලා. එතකොට මම 19500ට ස්ටොප් ලොස් එක අරගෙන එන්න ඕන. ඒ වගේ අප් වෙන්න ස්ටොප් ලොස් එක උඩට අරගෙන එන්න ඕන. ඒ විදියට ස්ටොප් ලොස් එක උඩට අරගෙන එද්දි ඔයාට හිතෙන ලෙවල් වලට මේ ස්ටොප් ලොස් එක දාගන්න එපා. ඔයා මේක දාගනිද්දී ඒ ළඟ තියෙන සපෝට් ලෙවල් වලට වඩා ටිකක් පල්ලෙහාට එන විදියට රෙසිස්ටන්ට් ලෙවල් බලලා ඒ විදියට ස්ටොප් ලොස් එක දාගෙන ඉද්දී ඒවා ගොඩක් වෙලාවට වැඩ කරනවා. දැන් මෙතන මාකට් එක අප් වෙන්නේ 6 හයිස් 6 ස්ලෝ හදනේ. ඉතින් මෙන්න මේ වගේ තැනකට ටිකක් පල්ලෙහායි. මෙන්න මේ වගේ තැනකට වගේ ස්ටොප් ලොස් එක දාගත්තට බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මේ ස්ට්‍රැටජි එක ඔයා අනිවාර්යෙන්ම භාවිතා කරන්න ඕන ස්ට්‍රැටජි එකක්. එතකොට ඔයාගේ රිස්ක් එක ඔයාට යම් තාක් දුරකට අඩු කරගන්න පුළුවන්. ඉතින් බොහොම පුංචි දෙයක්. බොහොම පුංචි කාරණාවක්. නමුත් මේ දේ නොදන්න කෙනෙක්ට මේකෙන් ලොකු ප්‍රයෝජනයක් අරගෙන තමන්ගේ කැපිටල් එක බේර ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකකින් ඔයා දෙයක් ඉගෙන ගත්තා නම් මේ ගැන ඔයාගේ අදහස කමෙන්ට් එකක් දාන්න. මම බලාපොරොත්තු වෙන්නේ වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා කමෙන්ට් එකක් විතරයි. ඉතින් හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. වීඩියෝස් බලන්න කැමති නම් channel එක subscribe කරන්න. channel එක හොඳ නම් විතරක්. ඉතින් අපි මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් ඊගාවට අරන් එන්නම්. එහෙනම් කාලය අරගෙන මේ වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. ඉතින් තව කියන්න තියෙන වැදගත් දෙයක් තමයි ඔයාට මේ ගැන තියෙන ප්‍රශ්න කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදියට දාන්න. එතකොට මට ඒවා ඇසුරු කරගෙන වීඩියෝස් නිර්මාණය කරන්න පුළුවන්. එහෙනම් හැමෝටම ගොඩක් ස්තුතියි. Dilshan I Academy.